හෙල්ලෝ good morning guys මොකද වෙන්නේ ගොඩක් බිසි වුණ සතියක් ඉවරලා ඔන්න අද තමයි නිවාඩු හම්බුනේ මට වීකෙන්ඩ් එකේ සෙනසුරාදා අද මං හිතුවා මං දැම්ම පෝස්ට් එකක් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් දාන්න කියලා මම මේ පෝස්ට් එක දැම්මේ නම් දැන් සති දෙකකට දෙකමාරකට විතර කලින් මං හිතන්නේ ඒ දාලා සතියකින් විතර මට රිප්ලයි වීඩියෝ එකක් ගේන්න බැරි වුණා මේකට සෝරි ඉතින් වෙලාව හම්බෙන වෙලාවක තමයි ඉතින් වීඩියෝ එකක් කරන්න මේකක් තියෙන්නේ අද ටක් ගාලා ඉතින් මම මේ වීඩියෝ කරන්නම් මගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාලා මේ අහලා තියෙන ප්‍රශ්න වලට මම උත්තර දෙන්නම් එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු ඔන්න එහෙනම් දැන් මේ මම ප්‍රශ්න වලට මම පුළුවන් විදියට උත්තර දෙන්නම් ඔයාලා දාලා තියෙන ප්‍රශ්න වලට ඉස්සෙල්ලාම අහලා තියෙනවා අයියෝ ජපාන් ගියපු විදිහ කියනවාද ජපාන් ආවේ ජපාන් ආයෙත් ඉතින් මාත් ඔයාලා වගේ තමයි මේ ලෙවල් එක්සෑම් ඉවර වෙලා මැත්ස් කරලා රිසල්ට්ස් මදි වෙලා සෙකන්ඩ් ෂයි කරන ගමන් ඉද්දි තමයි මට නිකන් අයිඩියා එකක් ඇවිල්ලා තනියම සෙල්ෆ් ස්ටඩි තමයි කරේ ඇත්තටම ජපනීස් ලැන්ග්වේජ් එක එකපාරක් JLPT ලිව්වා නිකන් ඔය ගිහිල්ලා ලිව්වා ඒක පාස් වුණා ඊට පස්සේ ඔහොම තමයි ආයේ ලොකු කැමැත්තකින් අර මේ හීන මමාගෙන එහෙම මේ තිබ්බ රටක් නෙවෙයි නිකන් ඔහේ සෙට් වෙලා ආපු ගමනක් මේ හරිද මේ එහෙම තමයි ජපාන් එන්න හිතුනේ අන්න ඒක පළවෙනි ප්‍රශ්නේ ඊට පස්සේ එයාම අහලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ වා රට ගියපු ඒජන්සි එක මොකද්ද ඒජන්සි එක ඇවිල්ලා යක්කල තියෙන ඒජන්සි එකක් යාළුවෙක් මාර්ගෙන් තමයි ඒක සෙට් උනේ යක්කල ඒජන්සි එකකින් තමයි ආවේ ඔයාලට ඒක ගැන දැනගන්න ඕන නම් මම පල්ලෙහෙන් දාලා තියන්නම් තුන්වෙනි ප්‍රශ්නේ දයිගකු එකක් හොයාගත්තද අයියේ තාම දයිගකුවක් හොයාගන්න ගමන් හැබැයි මං එකක් හොයාගෙන තියෙන්නේ ඒකේ වැඩ ගොඩක් දුරට දැන් ඕල්මෝස්ට් ඩන් දැන් මං ගිය සතියේත් ගිහිල්ලා ආවේ රේන්ෂු මෙන් සෙට්ස් එකක් තිබ්බා ඉන්ටර්විව් බෝඩ් එකක් එක්ක මේ ඉන්ටර්විව් එකක් තිබ්බා ඇයි ඒ දයිගකු එක තෝරගත්තේ ඇයි ඒ දයිගකු එකට මේ ඔයා එන්න තීරණය කරේ මොනවද එයාලගේ දයිගකු එකේ ඔයාට ස්ටඩි කරන්න ඕනේ ගකුබ එක කියන්නේ මේ ෆැකල්ටි එක ඒවා ගැන එන්ට්‍රි ෂීට් එක ලියලා එන්ට්‍රි ෂීට් එකත් අරගෙන ඒකට ඉන්ටර්විව් එකට කෝල් කරාම ගිහිල්ලා ඉන්ටර්විව් එකට ෆේස් කරලා තමයි ආවෙම ඒ දයිගකු එකට බොහෝ දුරට මං අතුල් වෙන්න තියෙන chance එක වැඩි මං ඒකට ආසයි ගකු හිත් ෂේප් ඒ නිසා ඒකට යන්න ඉන්න chance එක බොහෝ දුරට වැඩි ඊළඟ ප්‍රශ්නේ දයිගකු එකට යන්න ඕන කරන සුදුසුකම් මොනවද සුදුසුකම් මං ඉස්සෙල්ලාම දාපු වීඩියෝ එකේ මං පොඩ්ඩක් කිව්වා මේක ගැන මං පුළුල්ල කතා කරන්න වීඩියෝ එකක් ගේන්නම් හරිද දයිගකු වලට එන්ට්‍රි වෙන්න මොකක්ද ඕනේ සුදුසුකම් කියලා දැනට මං කියන්නම් අවම JLPT N2 N3 ඊට පස්සේ EJU ගොඩාක්ම 180%ක්ම මේ යුනිවර්සිටිස් වලින් EJU ඉල්ලනවා ඔයා කරන කෝස් එකත් එක්ක හරිද සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ ඔයා ඉකොනොමික්ස් ඊට පස්සේ පොලිටිකල් සයන්ස් පැත්තෙන් මොන හරි ඩිග්‍රී එකක් ඊට පස්සේ ලිටරේචර් මොකක් හරි ඩිග්‍රී එකක් එහෙම කරනවා නම් අනිවාර්යෙන් EJU ඕනේ කරනවා දයිගකු එකට ඇප්ලයි කරාම අපිට කරන්න පුළුවන් සබ්ජෙක්ට් මොනවද ඒක ඉතින් තීරණය වෙන්නේ ඔයාලා කැමති විදිහට ඔයාලට මෙහි ඕන තරම් සබ්ජෙක්ට්ස් තියෙනවා ඔයාලට ඒ ඔක්කොම කරන්න පුළුවන් ඔයාලා කැමති පැත්තට යන්න අවස්ථාව තියෙනවා මේ හිතන්නකො මෙහි මොනවද ෆැෂන් ඩිසයිනින් ඉඳන් ඔයාලට උඩටම AI ඉන්ජිනියරින් ඊට පස්සේ බයෝමෙඩිකල් පැත්ත හැමදේම තියෙනවා ඔයාලා සුදුසුකම් තියෙනවා නම් ඒවට යන්න පුළුවන් Instagram link එක ඉල්ලනවා ඒක මම description එකෙන් දාලා තියන්නම් මම මේ දාලා තියෙන කට්ටියගේ නම් මට මේක කියව ගන්න බෑ එක නම් තියෙනවානේ මම ප්‍රශ්න ටික කියලා උත්තර දෙන්නම් පුළුවන් විදිහට මෙයා අහලා තියෙනවා දැන් ජපාන් වල හෑන්ඩ් කෑෂ් හොයාගන්න තියනවාද හැමෝම අහන ප්‍රශ්නයක් අපිත් ඇවිල්ලා එන ගේමක් දුන්නා මේ හෑන්ඩ් කෑෂ් හොයාගන්න ඒක එන පැත්ත අනුව පොඩ්ඩක් සාපේක්ෂයිනේ සාමාන්‍ය ෂෝකයි කරන්න යාළුවෝ ඉන්නවා නම් එහෙම හෑන්ඩ් කෑෂ් එකක් හොයාගන්න සාමාන්‍ය පොඩ්ඩක් ලේසි හරිද තනියම ගේමක් ගහගන්නත් පුළුවන් බැරි නෑ හරිද ඒක තමන්ගේ අතේ තමයි තියෙන්නේ ගේම හෑන්ඩ් කෑෂ් එකක් නෑ කියලා නෑ හරිද තමන්ගේ උවමනා උනන්දුව තියෙනවා නම් සල්ලි හොයන්න මේ උනක් තියෙනවා නම්
කරන එක්කෙනා කොහොම හරි ගිහිල්ලා කඩවල් වලින් අහලා ගේම ගහ ගන්නවා. හරිද? ලෝන් එකක් දාලා આવොත් ගේමක් ගහ ගන්න පුළුවන්. ලෝන් එකක් දාලා આવොත් ගේමක් ගහ ගන්න පුළුවන්. මං කියන්නේ බෑ කියලා කියන්නේ නැහැ. මොකද ඕනම දෙයක් පුළුවන් නේ සාමාන්‍යයෙන්. බෑ කියලා දෙයක් නැහැ. ඒකත් සාපේක්ෂ වෙනවා තමන් කරන ජොබ් එක අනුව. අනින් හිතන්නකෝ දැන් ඔයා හෑන්ඩ් කැෂ් එකකුත් කරනවා. පැය 28ක් ගහනවා. ලෝන් එකක් ගෙවාගෙන යන්න ඒක සාමාන්‍යයෙන් ඕකේ. හරිද? ඔයාට ලෝන් එකටත් දාලා සල්ලි ගෙදරටත් යවලා යචින් ඔය දෙන්කේ දායි ගක්කුහි අනම්මනන් වලට එකතු කරගෙන කරන්න සාමාන්‍යයෙන් පුළුවන්. ඔන්න ඊළඟ ප්‍රශ්නය අහලා තියෙනවා එක්කෙනෙක් ස්ටුඩන්ට් කෙනෙක්ට ලංකාවට සල්ලි දාන්නේ කොහොමද? එහෙම දැම්මොත් වීසා එකට ගැටලුවක් එනවා නේද? ස්කූල් එකේ වේගෙන් උගන්වනවද අපිට අල්ලගන්න පුළුවන්ද? අවුරුදු 2 ස්කූල් ගිහින් ඉවර වෙලා දෛගකු යන්නේ නැතුව ජොබ් එකකට යන්න පුළුවන්ද? ඒ කොහොමද? ඒ ප්‍රශ්නේ හොඳයි ඇත්තටම. සල්ලි දාන්න මෙහි සාමාන්‍යයෙන් ඔයාලා දන්නවනේ ක්‍රම 2-3ක් තියෙනවා. හරිද? උන්ඩියල් තමයි ගොඩක් කට්ටිය දාන්නේ. උන්ඩියල් කියන එක මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඔයාලා දන්නවනේ. එහෙම තමයි ගොඩක් කට්ටිය සල්ලි දාන්නේ. ඊට අමතරව මෙහි තියෙනවා සාමාන්‍යයෙන් ඔය එක එක රෙමිට්නන්ස් ආයතන තියෙනවා. එක්සාම්පල් එකක් විදිහට කිව්වොත් මම සල්ලි දාන එක කියෝදයි කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි මම සල්ලි දාන්නේ. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අතරම ලීගල් විදිහට කරොත්. හරිද? වීසා එකට ගැටලුවක් වෙන්නේ නැහැ. මම දැන් ඒකෙන් සල්ලි දාලා මම දැන් ටික දවසකට කලින් වීසාත් මම රිනිව් කරගත්තා. හරිද? එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ස්කූල් එකේ වේගෙන් උගන්වනවා. ස්කූල් එකේ ඒක ඩිපෙන්ඩ් වෙනවා ඉතින්. හරිද? වේගෙන් උගන්වනවා කියලා එකක් නැහැ. තේරෙන විදිහට උගන්වනවා. ඔයා ලංකාවෙන් ඉද්දි ඔයා ස්ටඩි කරලා යන ලෙවල් එකත් එක්ක තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. ඔයාගේ දැනුම මට්ටම මේ කට්ටිය දන්නවනේ. ඒකට අදාළව ඒ කට්ටිය උගන්වනවා. ගානට ඔයාලට බැලන්ස් කරගන්න පුළුවන්. ඒක ඉතින් තියෙන්නේ ඔයාලා ඇත්තේ. හරිද? ඔයාලට තේරුම් ගන්න පුළුවන් මට්ටම ඔක්කොම ඒවා තීරණය වෙන්නේ ඔයාගේ ලෙවල් එකත් එක්ක. අවුරුදු 2 ස්කූල් ගිහින් ඉවරලා දෛගකු යන්නේ නැතුව ජොබ් එකකට යන්න පුළුවන්ද? යන්න පුළුවන්. යන්න පුළුවන්. ඔයාට හැබැයි ලංකාවෙන් ඉද්දී ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ මොකක් හරි සම්බන්ධයෙන්. නැත්තම් තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් NVQ level ඔය අපි දැන් ලංකාවේ තියෙනවානේ මේවා ටෙක් කියලා. ඔන්න ඔය වගේ මොකක් හරි හොඳ වැලිඩ් සර්ටිෆිකේට් එකක් තියෙනවා නම් ඔයාට ලැන්ග්වේජ් ස්කූල් එක ඉවර වෙලා ෂූෂකු ගහන්න පුළුවන්. ෂූෂකු කියන්නේ ජොබ් වීසා ගහන්න පුළුවන්. ජොබ් එකක් කරන්න යන්න පුළුවන්. හිතන්නකෝ ඔයාට තියෙනවා දැන් ඔටෝමොබයිල් මොකක් හරි ඩිග්‍රී එකක් හරි NVQ level එක මොකක් හරි හොඳ level එකක් තියෙනවා කියලා. ඔයා ජපනීස් ලැන්ග්වේජ් එක හදාගෙන අවුරුදු 2ක් ඊට පස්සේ කෙලින්ම ඔයාට ජොබ් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒකට ඕනේ කරන දේ ඇවිල්ලා ඔයාට වැලිඩ් ඩිග්‍රී එකක් හරි මොකක් හරි ඔයාට අවශ්‍ය සුදුසුකමක් තියෙන්න ඕනේ. නැතුව බෑනේ මේ දැන් ගොඩක් කට්ටිය කරන්නේ එහෙම කරන්න කියලා හිතාගෙන මේ ලැන්ග්වේජ් ස්කූල් එක ඉවර වෙලා ෂූෂකු ගහන්න කියලා හිතාගෙන බොරුවට ඩිග්‍රීස් හදාගෙන එනවා හොරට. එහෙම ඇවිල්ලා ඒ කට්ටිය හිතන්නේ එයාලට ජොබ් එකක් හම්බුණා කියලා. ඒ කට්ටිය ජොබ් එකට දාපු ගමන් ඒ කට්ටිය දැන් හොරටනේ හදාගෙන තියෙන්නේ ඩිග්‍රී එක. හිතන්නකෝ IT ඩිග්‍රී එකක් කියලා software engineering ඩිග්‍රී එකක්. හරිද? දැන් කයිෂයකට ඇතුළු වුණාට පස්සේ එයාට වැඩ බැයි නම් එතන මාර සීන් එකක් වෙනවා. අන්න ඒක පොඩ්ඩක් ඔයාලා කල්පනා කරලා බලන්න. හොරට හදාගෙන එන්න එපා. අතර මේ වගේ රටක ඔයාලට මේ හොර බොරු කරන්න පොඩ්ඩක් අමාරුයි ඇත්තටම. හරිද? එතකොට ඉතින් ඔයාලගේ වීසා එකට ගැටලු වෙනවා. එක එක ඒවා වෙනවා. ඒක නිසා පුළුවන් තරම් තමන්ගේ මොකක් හරි පර්ෆෝමන්ස් එකක් පෙන්නලා ඩිග්‍රී එකක් අරගෙන එහෙම එන්න බලන්න. එතකොට මේ ෂූෂකු ගහ ගන්න පුළුවන්. ඔන්න මේ ප්‍රශ්නෙට එයා අහලා තියෙන ප්‍රශ්නෙට උත්තරයක් හම්බුණා කියලා මම හිතනවා. අපි යන් එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට. ලංකාවේ ඉඳන් අරන් එන්න ඕනේ අනිවාර්ය ඩොකියුමන්ට්ස් මොනවද? ස්ටුඩන්ට් වීසා. ඔයාලා අරගෙන එන්න ඕනේ ඩොකියුමන්ට්ස් ගැන කියනවා නම් ඔයාගේ ලීවිං සර්ටිෆිකේට් එක ස්කූල් එකෙන් අයින් වෙද්දි ලංකාවේ ඊට පස්සේ ඔයාගේ බර්ත් සර්ටිෆිකේට් අනම්මනම් ඒවත් ඕන වුණොත් කියලා ඒවත් ගන්න. ඊට පස්සේ ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන්ස් ID ඔන්න ඔය වගේ ඩොකියුමන්ට්ස් ටික අනිවාර්යෙන් ලීවිං සර්ටිෆිකේට් එක නම් ඕන වෙනවා. මොකද අපි දැන් ලැන්ග්වේජ් ස්කූල් එක ඉවර වෙලා සෙම්මොන්ගක්කු එකක් හරි දෛගකු එකක් හරි ඇප්ලයි කරද්දී ඒ කට්ටිය අවුරුදු 13ක 12ක මේ ඉගෙනීම තියනවාද කියලා බලන්නේ ලීවිං සර්ටිෆිකේට් එකෙන් තමයි. ඊට පස්සේ ඕනේ ඔයාගේ O level A level රිසල්ට් ෂීට්ස් අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් සාතික කරලා තියෙන ඒ ලියකියවිලි ටික ඕනේ. ඊට පස්සේ අහනවා
අයියා ජපන් වල කොහෙද ඉන්නේ? මං ඉන්නේ කොබෙයි හිමෙජි අතර. හරිද? කොබෙයි හිමෙජි අතර ලස්සන පැත්තක්. නාගරිකත් නෑ. ගම්බදත් නෑ, ලස්සන පැත්තක්. ස්ටුඩන්ට් වීසා වලින් එන්න හොඳ සිටිස්. එහෙම කියලා එකක් නෑ. ඉතින් නේ මම නම් දන්න තරමින් මේ ඉතින් හැබැයි මේ අමාරු පැතිත් තියෙනවා ඇත්තටම. දැන් හිතන්නකෝ ඔයාලා හොක්කයිඩෝ පැත්තට එනවා කියලා. පට්ට සීතලයි. ඉතින් එහෙට සාමාන්‍ය වීසා වැදෙන පර්සන්ටේජ් එක වැඩි. ඒ වුණාට ඒ පොඩ්ඩක් ජීවන රටාව ගෙවා ගන්න අමාරුයි ගොඩක්. ඒ සීතලත් එක්ක මනම් අමාරුයි. මං ඒක ගැන දන්නේ නැහැ. හරිද? ටෝකියෝ පැත්ත ගැන කියනවා නම් ටෝකියෝ පැත්තේ ඔන්න ජොබ්ස් තියෙනවා. ඒ වුණාට ජීවන වියදම වැඩි. එහා සමාන හැබැයි මේ ඔයාලට උපයන්නත් පුළුවන්. හොඳ පැති කියන්නේ ඊට පස්සේ පල්ලේ පැත්තට ගියොත් ජපානයේ ෆුකුෝකා, හිරෝෂිමා, නාගසාකි පැත්තට ගියොත් ඒ පැත්තත් ලස්සනයි හොඳයි. මම නම් කියන්නේ ඕසකා හරිය, ඊට පස්සේ කියෝතෝ, නගෝයා, කොබේ ඔන්න ඔය හරිය පැත්ත පොඩ්ඩක් ඔන්න මැද හරියට වෙන්න පොඩ්ඩක් හොඳයි කියලා මං හිතනවා. හරිද? ඒක ඉතින් ඔයාලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. ඊළඟ ප්‍රශ්නේ. ලිවිං කෝස්ට් කොහොමද කියන්නේ? ඉතින් මේ ඒකත් පැත්තෙන් පැත්තට ඇත්තටම ඩිපෙන්ඩ් වෙනවනේ. ඔයාලට මං කියන දේ තේරෙනවා කියලා මං හිතනවා. මේ ඒක ඩිපෙන්ඩ් වෙනවා ඇත්තටම. දැන් මං ඉන්න පැත්තේ සාමාන්‍යයෙන් බඩු මිල පොඩ්ඩක් අඩුයි. ටෝකියෝ පැත්තට වෙන්න ගොඩක් වැඩි. එහෙම මේ සිටි එකකින් සිටි එකට පොඩ්ඩක් වෙනස්. මෙහෙ ඇවිල්ලා අනිත් එක සුපර් මාකට් එකක තියෙන බඩුව තව සුපර් මාකට් එකකට ගිහිල්ලා බලපුවම ගාණ වෙනස්. ඒක ඇයි කියලා මට තේරෙන්නේ නැහැ. දැන් ලංකාවේ එහෙම නෙමෙයිනේ. දැන් ඔයාලා හිතන්න බිස්කට් එකක් 100යි නම් ෆුඩ් සිටි එකට ගිහිල්ලා ගත්තොත් ඒක 100යි. මේ පොඩි කඩේට ගිහිල්ලා ගත්තත් ඒක 100යිනේ. මෙහෙ එහෙම නැහැ. ඇයි කියලා මට තේරෙන්නේ නැහැ ඒක. හරිද? පොඩ්ඩක් එහෙම සීන් එකක් තියෙනවා. කඩේෙන් කඩේට වෙනස් ඒක. ලිවිං කොස්ට් එක සාමාන්‍යයෙන් ඔයාලට යනවා ඉතින් ගොඩක්. කෑම වලට සාමාන්‍යයෙන් කොල එකමාරක් දෙකක් යනවා මාසෙට. ඊට වැඩි මිසක් අඩු නෑ. හරිද? ඒකත් ඔන්න මතක තියාගන්න. ඊට පස්සේ අහලා තියෙනවා ස්ටුඩන්ට් එන කෙනෙක්ට පාර්ට් ටයිම් ජොබ් එකක් හොයාගන්න විදිහ ගැන. ඒක ගැන මම වීඩියෝ එකක් වෙනම කරන්නම්. හරිද? ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න පුළුවන් ප්‍රශ්නයක්. ඒක ගැන මම වීඩියෝ එකක් වෙනම කරන්නම්. ලැන්ග්වේජ් ස්කූල් වල එක්සෑම් අමාරුයිද? එහෙම එකක් නෑ. ඉතින් උගන්නන මේකෙන් තමයි එක්සෑම් තියෙන්නේ. එහෙම අමාරුවක් නෑ. ඊට පස්සේ අමාරු ප්‍රශ්නයක් තියෙනවා. කෙල්ලෙක් ඉන්නවද කියලා අහනවා. ඒක පොඩ්ඩක් අසරණ වෙන ප්‍රශ්නයක් නිසා ඒකට උත්තර දෙන්නේ නැහැ. හරිද? ඒ ප්‍රශ්නේ අපි පොඩ්ඩක් මගහරිමු. ඊට පස්සේ ලංකාවේ ගෙවල් කොහෙද? ලංකාවේ ගෙවල් කෑගල්ලේ. කෑගල්ල දන්නවනේ කට්ටිය කෑගල්ල. වයස කීයද? වයස 22යි. හෑන්ඩ් කෑෂ් එකක් හොයාගත්තේ කොහොමද? විස්තර කියනවාද? ඒ එක්ස්පීරියන්ස් එක කොහොමද ඒකේ? ඔයාලට එක්සාම්පල් එකක් විදිහට මම කියන්නම්. රිරකිෂෝ එකක් ලියා ගන්න. හරිද? මම මේ පාර්ට් ටයිම් හොයාගන්න එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. හරිද? රිරකිෂෝ එකක් ලියාගෙන රිරකිෂෝ එකක් කියන්නේ CV එකක්. CV එකක් ලියාගෙන මේ යන්න සාමාන්‍ය රෙස්ටුරන්ට් වලින් ගොඩක් දෙනවා. ඔය යකිනිකු කඩ ඊට පස්සේ පොඩි රෙස්ටුරන්ට් වලින් අතට දෙනවා. හෑන්ඩ් කෑෂ් දෙනවා. ගිහිල්ලා ඔයාලා ඉතින් බග් ගාලා අතට දෙනවද කියලා අහපුවාම දෙන්නේ නැහැ. ඔයාලා කතා කරලා ඉන්ටර්විව් එකක් දාගෙන එයාලා ඉන්ටර්විව් එකකට එන්න කිව්වොත් ගිහිල්ලා ඒ කට්ටියත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඒක මේ සෙට් කරගන්න පුළුවන්. හරිද? ලෝසන් වල ඊට පස්සේ ෆැමිලි මාර්ට් වල සාමාන්‍යයෙන් අතර දෙනවා. ඒකත් හිතන්නකො දැන් ගිහිල්ලා ජොබ් එක අරගෙන මාසයක් විතර පොඩ්ඩක් ෂේප් එකේ වැඩ කරලා ඊට පස්සේ අතට මාරු කරගන්න කට්ටියත් ඉන්නවා. හරිද? එහෙම තමයි බොහෝ දුරට. සාමාන්‍යයෙන් ඔය ෆැමිලි මාර්ට් ලෝසන් වල කවුරු හරි කෙනෙක් ෂෝකයි කරලා අතර ගහන්න යන්න පුළුවන්. ෂෝකයි කරොත් අතර ජොබ් තියෙනවා. අන්න ඒක මේන් පොයින්ට් එකක්. හරිද? ෂෝකයි කරොත් අතර ජොබ් තියෙනවා. හොඳ ප්‍රශ්නයක් තියෙනවා. ස්ටුඩන්ට් ඇවිල්ලා අපිට ඕනි කෙනෙක් ගන්න කොච්චර කල් යනවද? අපිට ඕනි කෙනෙක් කියන්නේ සාමාන්‍යයෙන් පවුලේ කට්ටිය කියලා හිතන්නකෝ. දැන් අම්මායි තාත්තවයි ගන්නවා කියලා හිතන්නකෝ. ඔයා සොත්සුකියෝ වෙද්දී අම්මායි තාත්තවයි මෙහෙට ගෙන්න ගන්න පුළුවන් විසිට් වීසා. හරිද? ඒකට ප්‍රොසීඩියර් එකක් තියෙනවා. ඒක ලංකාවෙත් මේ බලන්න පුළුවන් එම්බසි එකට කතා කරාම. නැත්තම් ඉස්කෝලෙන් සාමාන්‍යයෙන් මේ ප්‍රොසීඩියර් එක මෙහෙමයි. හරිද? ඉස්කෝලෙන් ලෙටර් එකක් දෙනවා. මෙහෙමයි මේ ස්පොන්සර් ගන්න ඕනේ සොත්සුගියෝ ශිකියකට. එහෙම කියලා ඒ කට්ටිය ලෙටර් එකක් දෙනවා. ඊට පස්සේ අපි පෙන්නන්න ඕනේ අපේ බැංක් බැලන්ස් එක පොඩ්ඩක් පෙන්නන්න ඕනේ. ඊට පස්සේ එයාලා ඇවිල්ලා ඉන්න තැන් අනම්මනම් වල විස්තර දෙන්න ඕනේ. එතකොට එයාලව ගෙන්න ගන්න පුළුවන්. ආපු අලුතම ගෙන්න ගන්න බෑ. හරිද? ඔයාලගේ මේ කෝස් එක ඉවර වෙද්දි ගෙන්න ගන්න පුළුවන්.
ජපන් එන්න කොච්චර කෝස්ට් එකක් ගියාද අතේ අරන් ආපු සල්ලි නැතුව. ජපන් එන්න සාමාන්‍යයෙන් දෛතයි ගියා ලක්ෂ මට නම් ගියපු ගාන පොඩ්ඩක් අඩුයි. ලක්ෂ 30ට අඩුවෙන් තමයි ගියේ. ඉතින් ගොඩාක් ප්‍රශ්න ඔක්කොම එක සමානයි. හරිද? මං ඊළඟ වීඩියෝ එකෙන් මං ගේන්නම් ඔයාලට අරුබයිතෝ එකක් හොයාගන්නේ කොහොමද කියන එක ගැන වීඩියෝ එකක් ගේන්නම්. ඊට පස්සේ ඒක ගැන පොඩ්ඩක් රිවිෂන් එකක් කොහොමද ලියාගන්නේ මොනවද කතා කරන්න ගිහිල්ලා ඒ ගැන වීඩියෝ එකක් ගේන්නම්. ඊට පස්සේ දෛගකු සෙම්මුන් ගැන වෙනම පුළුල්ව කතා කරන වීඩියෝ දෙකක් ගේන්නම්. පොඩ්ඩක් මේ ටිකේ වීඩියෝස් දාගන්න බැරිවේ මොකද මගේ JLPT එක්සෑම් එක එනවා. ඒකට පාඩම් කරන ගමන් ඉන්නේ. පොඩ්ඩක් බිසි ඉතින් ඔක්කොම කරගෙන යන්න. පුළුවන් හැම වෙලාවෙම වීඩියෝස් දාන්න බලාපොරොත්තුෙන් ඉන්න. ඉස්සරහට නට්සු යසු වෙනවා සමයක සුපිරි වීඩියෝස් ටිකක් ගන්න හිතන් ඉන්නේ. පොඩ්ඩක් ට්‍රැවල් කරන්න හිතන් ඉන්නේ. එහෙනම් මම මේ වීඩියෝ එක ඉවර කරන්නම් මෙතනින්. ලයික් එකක් දාන්න. තව ප්‍රශ්න තියෙනවා නම් දාන්න. මොකක් හරි අපහැදිලි තැන් තියෙනවා නම් දාන්න. කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. එහෙනම් සයෝනරා.